Welcome to ePair channel. New feature for eBay stores. eBay stores වලට එකතු වුණ අලුත් features වගේක් ගැන කියලා තියෙනවා. මේක fall seller update එකෙත් මම බෙදාගත්තා මේ announcement එකක් විදිහට. මේකත් ඒ විදිහටම තමයි බෙදාගන්නේ. මේකේ තියෙනවා ඇවිල්ලා new features now live for eBay stores. eBay stores වල දැන් ඉඳන් එක ගන්න පුළුවන්. With the holidays just around the corner, we are excited to announce recently launched features to help you get most from your eBay from your store this season. එකෙන් ගන්න හැකියාව තියෙනවා කියනවා. In the fall sale update මම කිව්වා fall sale update එකේදී මේකෙදි dedicated seller hub එකකට tabs වෙනම දාලා දෙනවා කියලා ඒගොල්ලෝ කියලා තිබ්බා. ඒක දැන් තමයි ඒක live තියෙන්නේ. ඉතින් මේකෙදි බලා ගන්න පුළුවන් හැම වෙලේම මම කතා කරන මේකේ තියෙනවා to help you use your store to tell your story, drive traffic and showcase your inventory over the holidays. In the holiday season එක focus කරලා තමයි කරන්නේ. මොකද holiday season එකේ sales drop එක තියෙන එකෙන් ගන්න පුළුවන් වාසි ටිකක් තමයි drop එකට වාසි විදියට තමයි මේ features ටික enable කරගන්න පුළුවන් වෙන්නේ. eBay stores now have මේ තියෙන ටික තියෙනවා. ඉතින් මේකෙදි store එක ඇතුළට යන එක නෙමෙයි මේ features ගැන කියන්නේ store එක ඇතුළට ගිහලා ඔබටම බලන්න පුළුවන් බලන්න මොනවද කියලා. ඊට පස්සේ අපි දවස් සති කිහිපයකින් නැවත වීඩියෝ එකක් කරමු කොච්චර ඒක benefit වෙනවද කියලා අපිට. එතකොට මේක introduction එකක් වගේ. A dedicated store tab in sellers lab. Seller hub එකේ තියෙනවා store tab එකේ කවුරුත් ගන්න. And about කියන tab එකේ කියන ඔයාට වාගෙන වෙනම විස්තර ටිකක් ලියන්න පුළුවන්. ගොඩාක් showcase කියන්නේ ඔයා කොහොමද මොනවද sell කරන්නේ මොන feature මොන වගේ items තියෙන්නේ category wise මොනවද ඔයාගේ best category top 10 selling items මොනවද. ඉතින් ඒකෙදි මම පොඩි දේවල් ටිකක් කියන්නේ ඒකෙදි ඔයාට ඒක අර යාවත් කාලන අප්ඩේට් කරනවා කියන්නේ week අප්ඩේට් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ week එකේ මෙන්න මේ ටික sell වෙන්නේ. මේ ටික තමයි trend වෙන්නේ. ඔයාට trend එක ඔයාටම හදන්න පුළුවන්. ඉතින් ඒවල තමයි අපි දැනගන්න ඕන රින් ගන්න පුළුවන් තැන් කියලා. ඉතින් එතනින් ඔයා දැනගන්න ඕන ඔයාගේ කොච්චර මාකට් කරන්න පුළුවන්ද කියලා. store policies ගැන ලියන්න පුළුවන්. inventory stripes මොනවද කියලා ඔයාට මේව කරන්න පුළුවන්. visual categories adapt to 6 categories each with its own custom image in a visual shop by category section. වෙනම එකක් තියෙන කියන්නේ knife එකට dedicated image එකක් ඔයා හදලා වෙනම දාන්න ඔයාගේ store එකේ නමක් පොඩ්ඩක් ඒ thumbnail එකේ දාලා catchy විදියට දාන්න. right marketing banners වෙනම හදන්න පුළුවන්. grab buyers attention and highlight products sales or promotion with clickable marketing banners. මම මේව එන්න කලින් description වල කරන්න කියපු දේවල් තමයි මේ වෙනම features වලින් එන්නේ. ඉතින් ඒකයි කියන්නේ අපි match එකක් බලනකොට game එක read කරනවා වගේ අපි දැනගන්න අපිට පුළුවන් වෙන අපේ sales constant විදියටද නැත්නම් මොන විදියට store එක read කරගන්න. ඉතින් ඒව තමයි දැන් හැදි එන්න වෙන features එක. ඉතින් ඒ දවස්වල තිබෙන දේවල් දැන් Google already කරනවා නම් මේක option එකක් ඔයගලන්ට ඒක අර එක තැනකින් කරගන්න පුළුවන් විදිහට. ඉතින් store එක ඇතුලේ අර Facebook profile එක වගේ තමයි about තියෙනවා ඔක්කොම ටික තියෙනවා. ඔයාට හරියට ඒක පෙළගස්වාගෙන කරන්න තමයි තියෙන්නේ. ඉතින් e-pal එකේ හිටින්නව නම් ගොඩක් කඩේ තේරෙනවා ඇති මේ දේවල් already කතා කරලා තියෙනවා කියලා. Right. In addition, we have upgraded the in-store search experience. Your store search will now show all of the same filters and search tools available in eBay general search. General search වලට එන එකක් තමයි කියන්නේ. ඉතින් මේක මම එකයි කියන්නේ අපි මේක introduction එකක් විදිහට අරගෙන බලන්න ගිහිල්ලා store එකක් තියෙන කට්ටිය කොහොමද මේක කරගන්න පුළුවන් මොන විදිහට කියලා store එකක් නැති කෙනෙක් නම් starter store එකට යනවා. අවම $30කවත් ආදායමක් තියෙනවා නම් starter store එකට යන්න. නිකම් බොරුවට stores ගන්න යන්න එපා. ඒව වර්ධිනවාම මේ benefits ගන්න. ඉතින් හිතනවා දේවල් ටිකක් grab කරගන්න පුළුවන් වෙන්නේ නැති කියලා holiday season එකේදී store sales අඩු වෙන season එකේදී sales වැඩි කරගන්න ඔයාගේ store එක ගැන තව අපි කියන්නේ next level එකට යන්න පුළුවන් විදිහට හදාගන්නත් ගොඩක් හැකියාවක් තියෙයි මේ features එක. explore and execute. හොඳට බලන්න හරියට execute කරගන්න හොඳ ගමනක් යන්න අඩිතරම සකස ගන්න. right හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙනද කියලා. good luck, think wisely, don't work hard, work smart, happy selling. please subscribe my channel. අපේ channel එකේ ePal hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන ඉදිරියට යන්න අපිට ජයන්ච. all the very best. bring more to Sri Lanka. happy selling.